ආයිබෝන් කියලා පිළිගන්නවා. ඔයා මේක තුලා ඉන්නේ SL එක අපේ අලුත් YouTube channel එකත් එක්ක. අද අපි බලමු Google account එක කොහොමද ෆෝන් එකෙන් ක්‍රියේට් කරගන්න කියලා. මේක ඔයාලට සරල මුලදම් කියලා දෙන්න. හරි. ඔයා ඉස්සෙල්ලා ෆෝන් එකේ setting වලට යන්න. එතන තියෙන පල්ලය user and account කියලා. ඒක දෙන්න. ඊට දෙනවා add account කියලා. add account කියන දෙන්න. ඒ සලුත් page එකට එනවා. එතන තියෙන Google කියන දෙන්න. සාමාන්‍ය ටිකක් මෙතන පොඩි වෙලාවක load දෙයි. check in information ටික කරලා load වෙලා load වුණාට පස්සේ ඔයාලා ෆෝන් එකේ මොකක්ද password දාලා දෙනවා lock screen එකට password දෙන්න. ඊට පස්සේ ඔයාලා දෙන්න මෙතන දෙනවා create account කියලා. ඔයාලා ඒක දෙන්න. හරි යාළුවනේ. ඊට පස්සේ create account දුන්නාට පස්සේ මෙතන option තුනක් එනවා. පළවෙනි option එක තමයි myself. ඒ කියන්නේ ඔයාලට හදනවා. ඊළඟ දෙවෙනි එක තමයි for my child. ඒ කියන්නේ ඔයාගේ ළමෙන්ට පොඩි කෙනෙක් හදනවා. ඒක දෙන්න පුළුවන්. නැත්නම් ඔයාගේ business එකට හදනවා to manage my business කියන දෙන්න පුළුවන්. මම දෙනවා myself කියන එක. ඉතින් අලුත් page එකට එනවා. එතන තියෙන ඔයාගේ first name එක ගන්නයි surname එකට දෙන්න තියෙන්නේ. මම මෙතන normal name එකක් දෙනවා, නිකන් name එකක් දෙනවා මම දැනට. දැනට මම දසුන් කියන නම දෙනවා. surname එකට දෙනවා ලක්මා කියන එක. ඊට මම next එක දෙනවා. ඊට මෙතන අහන ඔයාලා birthday එකයි gender එකයි ඒ ටික දෙන්න. basic information ටික තමයි දෙන්න තියෙන්නේ. හරි මම birthday දෙන්නම්. 1996 මැයි 9. මෙතන gender දෙන්න. මම mail කියලා දුන්නා. ඊට මේක දීලා ඔයාලා next එක දෙන්න ඊළඟ. එසේන අලුත් page එකට මෙතන තමයි ඔයාගේ දැන් Gmail account එකේ, ඒ කියන්නේ Google account එකේ username එක දෙන්න තියෙන්නේ. ඔයාලට මෙතන කැමති නමක් දෙන්න පුළුවන් user account එකට. හැබැයි දෙද්දි කලින් ඒ නමට account එකක් හදලා තියෙනවා කවුරුත්. හරි. අපි බලමු මේ කොහොමද දෙන්නේ කියලා. හරි මම මෙතන දැන් මම නම දුන්න දසුන් ලක්මා කියලානේ. මම දසුන් කියලා දෙනවා. දසුන් ලක්මා කියලා දෙන්නම්. හරි. දැක්කනේ මේ ඒකයි මම දසුන් ලක්මා කියලා දුන්නොට කලින් වෙන කෙනෙක් මගේ නමට account එක හදලා තිනවා. එහෙනම් අපි අලුත් නමක් දෙන්න ඕනේ. ඔයාලා user name එක දෙද්දි සාමාන්‍ය දිග නමක් දෙන්නත් එපා. සාමාන්‍ය පොඩි නමක් දී ගන්න. ඒතො ලේසි වගේ Gmail එක ඕන කෙනෙක්ට කියන්න පුළුවන්. නැත්නම් මෙතන පල්ලේ ඒ කියන්නේ අපි දැන් දුන්න නම හරියන්නේ නැති හින්දා දැන් වෙනම නම් දෙයක් කියලා තියෙනවා තේරිලා. ඔයාලට මෙතන එක තෝරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට වෙන නමක් දීලා හදාගන්න පුළුවන්. හරි මම මේ පල්ලේ යලා දෙන 6226 කියන එක දෙනවා. ඒක දීලා next එක දෙන්න. හරි යාළුවනේ ඊට පස්සේ අලුත් page එකට ආවා. මෙතන තියෙන ඔයාලගේ password දෙන්න. මෙතන password දෙද්දි ඔයාලා මේ ඉලක්කම් අකුරු ඔක්කොම කලමේ දෙන්න ඕනේ. සාමාන්‍ය අඩුව තියෙන්න ඕනේ ඔක්කොම කලමේ ඉලක්කම් අකුරු 8ක් වගේ තියෙන්න ඕනේ. හරි මම password දෙනවා මෙතන. ඊට පස්සේ අලුත් page එකට එනවා. මෙතන දෙන්න තියෙන ඔය phone number එක. phone number එක skip කරන්න පුළුවන්. ඒ කියන්නේ phone number දැන් දෙන්න පුළුවන්. නැත්නම් පස්සේ දෙන්න පුළුවන්. මෙතන ඔයාලා phone number දුන්නොත් එහෙම ඔයාගේ phone number එකට OTP code එකක් එනවා. ඒක type කරන්න ඕනේ. මම දැන් මේක skip කරනවා. skip කියලා දෙන්නම් මම දැනට. හරි. හරියටම ඔන්න Google account එක create කරලා ඉවරයි. මෙතන ඊට පස්සේ මේගොල්ලන්ගේ මේ agreement එකක් තියෙනවා. ඒකට ඔයා agree කියන දෙන්න. හරියට ඔයාලා ෆෝන් එකේ තියෙන Gmail කියන එකට යන්න. හරියටම මේ ඇප් එකට ඉස්සලාම හොම පෙන්නන නියම. මෙතන ඔයාලා දෙන්න ඕනේ මේ
ඔයාලා account එක සෙට් කරන්න. take to my gmail එක සෙට් කරන්න. ඔයාලා account එක complete වෙලා ඉවරයි. ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් පල්ලා කමෙන්ට් එකක් දාන්න. මතක් කරලා අපේ channel එක subscribe කරන්න. වීඩියෝ එක දැකලා හිතනවා like එකක් දාලා share කරන්න. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.